කවුද? බඳු බඳු. ඔව්. කෑවනේ. ලූණු කෑල්ලක්. නිකන්. නෑ. ඈ. උයලක නෙමෙයි. එහෙනම් අපි මේ ලොලිපොප් එකක් වගේ කෑවේ. ලූණු ගෙඩියක්. ලොලිපොප් එකක් වගේ. ලූණු ගෙඩියක් ලොලිපොප් එකක් වගේ කන්නේ කොහොමද? අයියෝ. ලූණු එහෙම කන්න බෑනේ. ඈ එයා මේ පැත්තෙන් ගත්ත ලූණු කෑලි. එහෙමද? හා. බන්දු? ඔව්. බන්දුටත් ඕන නැති දෙයක් නෑ නේ ඉතින්. මට ඕනේ එකක්. ලූණු ගෙඩියක්? දෙන්න. ඔය අර කියන්නේ අර මං තුන පහ බෝල කියපුවද? නෑ මේවා. එහෙනම් බඳ කෑවේ නේද? මොකද්ද අනේ මේ බන්දුත් ඇවිල්ලා මොකක් හරි එකක් කරලා යනවා. එයා කෑවේ නේද? මොනවද අනේ බන්දුටත් ඕන නැති දෙයක් නෑ නේ ඒකනේ වැඩේ. මේක අරන් බලමු. ලූණු මේ එක කූඩේ. නෑ මේක. ඒකේ තියෙන පාන් ගෙඩිය. සෙට්‍රසින් එකක් තියෙනවා. ඔව් ඔව් හරි පාන් ගෙඩිය බීම සෙට්‍රසින් එක නම් තියෙනවා යන්තම් ඒකත් බීම. හරි. දැන් මොනවද තිබ්බේ ඒකේ? ඔයාට ඕන දේ තිබ්බේ නැද්ද? මොකද්ද ඕනේ? ටොපි ටින් එකක් වගේ ඕනේ. ටොපි ටින් එකක්? ඒ මොනවද අනේ? ඒ කියන්නේ ඒකට ලූණු කියන්නේ. මොකද්ද අනේ මෙයා මේ කියන්නේ? ලූණු. අපි දන්නේ නෑ..